සුබම සුබ දවසක් ඔයාලා හැමෝටම ආදරයෙන් පිළිගන්නවා අපේ ඉංග්‍රීසි පාඩම් මාලාවේ දෙවනි පාඩමට හිතුණා. එහෙම නැත්නම් felt like. ඔයාලට මතක ඇති පළවෙනි පාඩමේ කියලා දුන්න දේ I feel like eating මට කන්න හිතෙනවා මෙන්න මේ වගේ අවස්ථාවලදී කරන්න හිතෙනවා දුවන්න හිතෙනවා අන්න ඒ වගේ අවස්ථාවලදී අපි යොදා ගන්නවා subject එකත් එක්ක feel like ඊට පස්සේ verb එකේ ing form එකකින් අපි වාක්‍ය නිර්මාණය කරගන්නවා පළවෙනි පාඩම බැලුවේ නැත්නම් අනිවාර්යෙන් මේක බලලා ඉන්න මොකද ඒකේ ගොඩක්ම වැදගත් දේවල් තියෙනවා එහෙමනම් අපි යමු අපේ අද දවසේ පාඩමට මට යන්න හිතුණා අතීත කාලයට අයිති දෙයක් ගිය සතිය අපි ඉගෙන ගත්තා මට යන්න හිතෙනවා වර්තමාන කාලය අපි යන්න ඒකේ අතීත කාලය නිර්මාණය කරන විදියයි මේ බලන්න යන්නේ සබ්ජෙක්ට් එක ගත්තා felt like කියලා දැම්මා verb එකේ ing එක දැම්මා ඉතුරු ටික තියාගෙන ගියා එහෙමනම් මෙන්න මේ විදියට වාක්‍ය නිර්මාණය කරගන්න පුළුවන් මට යන්න හිතුණා I felt like going කමල්ට ඊයේ සෙල්ලම් කරන්න හිතුණා කමල් felt like playing yesterday නිර්මලාට ඔහුට බනින්න හිතුණා නිර්මලා felt like blaming him එයාට අහන්න හිතුණා he felt like asking මෙතන ඔහුට නම් he ඇයට නම් she අපි සිංහල භාෂාවෙන් දෙකනම කියනවා එයාට කියලා ඒක නිසා මෙතන he වගේම sheත් වාට උචිත පරිදි අවස්ථාවට ගැලපෙන්න යොදා ගැනීමේ හැකියාව තියෙනවා මෙන්න තියෙනවා අතීත කාලේ ප්‍රශ්න හැදෙන විදිය මට යන්න හිතුණද මට කරන්න හිතුණද මට ඒක දිහා බලන්න හිතුණද මෙන්න මේ වගේ අදහස් ප්‍රකාශ කරද්දී ඔයාට සිද්ධ වෙනවා did දාලා වාක්‍ය නිර්මාණය කරගන්න දයන්නෙන් ඉවර වෙනවා එහෙනම් අපි දන්නවා මෙතන අතීත කාලයේදී යොදාගන්නේ did එක subject එක දැම්මා felt like එක feel like වෙනවා verb එකේ ing එකෙන් තියෙනවා ඊටු ටික හදාගෙන යනවා මෙතන did එළියට ආපු නිසා මෙන්න මෙතන felt කියන එක feel බවට පත් වුණා ආයි මෙතනට s එකතු වෙන කතා නම් මුකුත් නැහැ අපි වාක්‍ය නිර්මාණය කරගෙන යනවා මට යන්න හිතුණද did I feel like going කමල්ට ඊයේ සෙල්ලම් කරන්න හිතුණද did Kamal feel like playing yesterday නිර්මලාට එයාට බනින්න හිතුණද did නිර්මලා feel like blaming him එයාට අහන්න හිතුණද did he feel like asking මෙන්න මේ විදියට අපිට අතීත කාලේ හිතුණද කියන එකේදී ප්‍රශ්න අහන්න පුළුවන් එහෙමනම් අපි බලමු මට කරන්න හිතුන්නේ නැහැ මට යන්න හිතුන්නේ නැහැ මට සෙල්ලම් කරන්න හිතුන්නේ නැහැ මෙන්න මේ වගේ ප්‍රායෝගිකව භාවිත කරන හිතුන්නේ නැහැ කියන එක ඉංග්‍රීසියෙන් ප්‍රකාශ කරන්නේ කොහොමද කියලා subject එක දැම්මා didn't feel like දැම්මා verb එකේ ing එක තිබ්බා ඊටු ටික හදාගෙන ගියා මට යන්න හිතුන්නේ නැහැ I didn't feel like going කමල්ට ඊයේ සෙල්ලම් කරන්න හිතුන්නේ නැහැ කමල් didn't feel like playing yesterday නිර්මලාට ඔහුට බනින්න හිතුන්නේ නැහැ නිර්මලා didn't feel like blaming him එයාට අහන්න හිතුන්නේ නැහැ he didn't feel like asking ඉතාමත්ම සරලයි හරිම සරලයි ප්‍රායෝගිකව මේව භාවිත කරන්න එදිනදා ජීවිතයට යොදා ගන්න එතකොට ඉංග්‍රීසිය අපිට අවශ්‍ය පරිදි භාවිත කරන්නට පුළුවන් මෙන්න තියෙනවා ඊළඟ කොටස මට යන්න හිතුන්නේ නැද්ද මට කරන්න හිතුන්නේ නැද්ද මට එයා දිහා බලන්න හිතුන්නේ නැද්ද ඒ වෙලාවේ මෙන්න මේ වගේ ප්‍රායෝගිකව කියන්න ඕන දේවල් ඉංග්‍රීසියෙන් කියන විදිය එහෙමනම් අපි ඒකෙත් දානවා didn't එළියට ගත්තා subject එක දැම්මා didn't එළියට ගත්ත නිසා feel like වෙනවා s කතා මුකුත් නැහැ verb එකේ ing තිබ්බා ඉස්සරහට අරගෙන ගියා මට යන්න හිතුන්නේ නැද්ද didn't I feel like going කමල්ට ඊයේ සෙල්ලම් කරන්න හිතුන්නේ නැද්ද didn't Kamal feel like playing yesterday නිර්මලාට ඔහුට බනින්න හිතුන්නේ නැද්ද didn't නිර්මලා feel like blaming him එයාට අහන්න හිතුන්නේ නැද්ද didn't he feel like asking මෙන්න මේ විදියට ඒ වාක්‍ය රටා ටික අපිට හදා ගන්න පුළුවන් මේ වාක්‍ය රටාවේදී කියන්න පුළුවන් වෙන්නේ ක්‍රියාපදයක් සම්බන්ධ වෙලා හිතෙන දෙයක් විතරයි උදාහරණ විදියට යන්න හිතෙනවා කරන්න හිතෙනවා සෙල්ලම් කරන්න හිතෙනවා බනින්න හිතෙනවා අන්න ඒ වගේ දේවල් පමණයි නමුත් අපිට හැඟීමක් සම්බන්ධයෙන් හිතෙද්දී අන්න එක කියන්න මේ වාක්‍ය රටාව භාවිත කරන්න බෑ
උදාහරණයක් විදියට දුක හිතෙනවා, සතුටු හිතෙනවා, බඩගිනි හිතෙනවා, අන්න ඒ වගේ දුක සතුට අන්න ඒ වගේ හැඟීම් ගැන කියන්න මේ වාක්‍ය රටාව යොදාගන්නේ නැහැ. ඒ සඳහා යොදාගන්නේ වෙනමම රටාවක්. මෙන්න තියෙනවා හැඟීමක් හිතෙන දෙයක් කොහොමද ඉංග්‍රීසි භාෂාවෙන් හිතෙනවා කියලා අපි කියාගන්නේ. සබ්ජෙක්ට් එක ගත්තා, ෆීල් දැම්මා, එහෙම නැත්නම් ෆීල්ස් දැම්මා, noun එක දැම්මා. මෙතන noun එකක් කියලා කියන්නේ හැඟීම් වලට. මෙන්න මෙයාලත් එක්ක ෆීල් දානවා, මෙන්න මේ වගේ ඒක වචනත් එක්ක s දාලා feels දානවා. අපි බලමු මේක කියන්නේ කොහොමද කියලා. මට දුක හිතෙනවා, I feel sad. ඔහුට බය හිතෙනවා, he feels afraid. අපිට කම්මැලි හිතෙනවා, we feel lazy. ඇයට බඩගිනි හිතෙනවා, she feels hungry. මෙන්න මේ විදියට ඉතාමත් සරලව like නැතුව ing නැතුව නිර්මාණය කරගන්න පුළුවන් මේ වාක්‍ය රටාව. ඒ වාක්‍ය රටාවේ ප්‍රශ්න අහන්නේ කොහොමද? do දානවා, I we you දේත් එක්ක does දානවා, he she it. එහෙම නැත්නම් ඒක වචන නාම පදත් එක්ක. මෙන්න තියෙනවා do does එළියට ගත්තා, subject එක feel noun. මට දුක හිතෙනවද? do I feel sad. ඔහුට බය හිතෙනවද? does he feel afraid. අපිට කම්මැලි හිතෙනවද? do we feel lazy. ඇයට බඩගිනි හිතෙනවද? does she feel hungry. මෙන්න මේ ආකාරයෙන් අපිට පාවිච්චි කරන්න පුළුවන්. do does එළියට දානවා වර්තමාන කාලයේ දයන්නෙන් එන ප්‍රශ්න ඇසීම සඳහා. මට දුක හිතෙන්නේ නැහැ, මට බය හිතෙන්නේ නැහැ. අන්න ඒ වගේ ඒවා කොහොමද කියන්නේ ඉංග්‍රීසියෙන්? මෙන්න හරිම ලේසි. සබ්ජෙක්ට් එක දැම්මා, don't, එහෙම නැත්නම් doesn't දැම්මා, feel දැම්මා, හැඟීම දැම්මා. මට දුක හිතෙන්නේ නැහැ, I don't feel sad. ඔහුට බය හිතෙන්නේ නැහැ, he doesn't feel afraid. අපිට කම්මැලි හිතෙන්නේ නැහැ, we don't feel lazy. ඇයට බඩගිනි හිතෙන්නේ නැහැ, she doesn't feel hungry. ඉතාමත්ම සරලයි. මට දුක හිතෙන්නේ නැද්ද? මෙන්න මේවා කොහොමද කියන්නේ? don't එළියට ගත්තා, doesn't එළියට ගත්තා, subject එක feel දැම්මා, noun එක. ඒ කියන්නේ අපිට දැනෙන හැඟීම. මට දුක හිතෙන්නේ නැද්ද? don't I feel sad. ඔහුට බය හිතෙන්නේ නැද්ද? doesn't he feel afraid. අපිට කම්මැලි හිතෙන්නේ නැද්ද? don't we feel lazy. එයාට බඩගිනි හිතෙන්නේ නැද්ද? doesn't she feel hungry. ඉතාමත්ම සරල විදියට මෙන්න මෙහෙම අපි ඒ හැඟීම ඉංග්‍රීසියෙන් ප්‍රකාශ කරනවා. මෙන්න තියෙනවා ඒකේ අතීත කාලය felt. මට බය හිතුණා, I felt afraid. මට බය හිතුණාද? did I feel afraid. did එළියට ආවා, felt එක වෙනස් වෙනවා feel කියලා. මට බය හිතුන්නේ නැහැ, I didn't feel afraid. මට බය හිතුන්නේ නැද්ද? didn't I feel afraid. අපි බලමු ඒක වචනයක් එක්ක ඒක යෙදෙන්නේ කොහොමද? එයාට කම්මැලි හිතුණා, she felt lazy. ඇයට කම්මැලි හිතුණාද? did she feel lazy. ඇයට කම්මැලි හිතුන්නේ නැහැ, she didn't feel lazy. ඇයට කම්මැලි හිතුන්නේ නැද්ද? didn't she feel lazy. මෙන්න මේ ආකාරයෙන් හැඟීමක් ගැන හිතුණා කියලා කියන්න මෙන්න මේ ආකාර හතරෙන් ප්‍රකාශ කරන්න මෙන්න මේ විදියට ඔයාලට පුළුවන්. මෙන්න තියෙනවා මේ පාඩමේ වැදගත්ම කොටස. ඔයාලට මෙන්න මෙතන තිබෙනා වූ සිංහල ආකාර 16ම දැන් ඉංග්‍රීසියෙන් ප්‍රකාශ කරන්න පුළුවන්. ක්‍රියාපදයක් සම්බන්ධ හිතෙනවා කියන එකත් හැඟීමක් සම්බන්ධ හිතෙනවා කියන එකත් ඔයාලට හරි ලස්සනට මේ පාඩම් දෙකෙන් කියලා දීලා තියෙනවා. ඒක නැවත ප්‍රායෝගිකව භාවිත කරන්න. ඊළඟ වීඩියෝ එකේදී මෙන්න අපේ ජීවිතේ වැඩියෙන්ම පාවිච්චි කරන අවස්ථාවක් කියලා දෙනවා. මෙන්න මෙතනදී feel like, felt like ඒ කතා නැහැ. වෙනස්ම වාක්‍ය රටාවක් පාවිච්චි කරන්න මෙන්න මේ සඳහා. මම හිතාගෙන ඉන්න රට යන්න, මම හිතාගෙන ඉන්න අලුත් ව්‍යාපාරයක් ආරම්භ කරන්න, මම හිතාගෙන ඉන්නේ අලුතෙන් ජොබ් එකක් කරන්න. මෙන්න මේ වගේවා ඔයාට කියන්න පුළුවන්. ඒ පාඩම ඉගෙන ගත්තට පස්සේ මම හිතාගෙන හිටියේ එයාගෙන් අහන්න, මම හිතාගෙන හිටියේ අලුතෙන් ජොබ් එකකට යන්න, මම හිතාගෙන හිටියේ ෆෝන් එකට කාඩ් එකක් දාගන්න. මෙන්න මේ වගේ ප්‍රායෝගික සිංහල
ප්‍රායෝගිකව ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද කියන එක අපිට ඊළඟ වීඩියෝ එකේදී බලා ගන්න පුළුවන්. ඒ වගේමයි සුද්ධ කතා කරන ඉංග්‍රීසි එහෙම නැත්නම් අපි කියන ඒවට posh English, native English අන්න ඒ පාඩම් මාලාවකුත් ඔයාලට ළඟදිම අරගෙන එනවා. එහෙනම් අපි ඇත්තටම ප්‍රායෝගිකව කතා කරන්න ඉගෙන ගමු. එහෙනම් සියලු දෙනාටම ස්තුතියි. subscribe කරලා නැත්නම් subscribe button එක ඔබන්න මතක ඇතුව bell icon click කරන්න යාළුවන්ට share කරන්න. එහෙනම් හැමෝටම සුබ දවසක් වේවා.